මව්වරුන්ගේ දිනය දවසේ නියම මාතෘත්වයේ කතාවක් ඊයේ සිදු වූ අනතුරක් තුළින් වාර්තා වෙනවා. ඊයේ හිමිදිරියේ රාමගොඩ ප්‍රදේශයේ සිදු වූ අවාසනාවන්ත බස් රථ අනතුරෙන් පසු සමාජ මාධ්‍ය හරහා ව්‍යාප්ත වූ වීඩියෝවක දරුවා ආරක්ෂා කර ගනිමින් පෙරළුණු බස් රථයක සිරවී සිටි මවක ගැන තොරතුරු පළ වුණා. මේ වන විට දරුවා නිරුවත් වෙත වුවත් අවාසනාවන්ත ලෙස මව මිය ගොස් තියෙනවා. කියා ගන්න බැරි අමුතුම තනියක් අම්මේ ඇයිද මෙච්චර පාළුවක්? මිනිසුන්ගේ හැසිරීමෙත් කලබලයක් නැහැ මට කිසිවකවත් තේරුමක්. සුව පහසු නින්දේ නුඹේ තුරුලෙම රැඳෙමින් පැමිණි ගමන උනි දොනි මාවක්. නුඹ මට කිරි කර දුන් ලේ විදුවක් ගැලුවේ මන්ද රතුව වැලි පීරමින්. දෙනෙත් පිරුණි නුඹේ කඳුළු වලින් සලු පිළි ඇයි මේ අද රතු පාටින්? යකඩ කඳන් දරා සිටිනු හැකිදෝ අම්මේ කොයින්ද මෙපමණ වීරියක්? පිපි මල් පරවෙයි ගහකොළ මැලවෙයි මගේ බිය දුරු වුණේ නුඹ ළඟ හින්දයි. හිරු එළියෙන් ලොව එළි වූවත් අද මගේ ලෝකය හිරු මෙලෙස මැකී. අනතුරට ලක් වූ වයස අවුරුදු 45ක් වූ මෙම කාන්තාව තම මාස 9ක දරුවා තදින් පැළඳගෙන සිටි අයුරු වීඩියෝවේ දකින්න ලැබුණා. හදලා මහ මග දමලා පැන යන මවුන් අතර මගේ රැජින නුඹයි. මව්වරුන්ගේ දිනයෙම නුඹ දුන් දයාව සුරකන ලෝකෙට නුඹ කැදවයි. මතු උපදින භවයක් පාසා නුඹේ පුතු වෙන්නට කරනෙමි අදිටන්. නමුත් සසරේ බියකරු බව දැනගෙන පතනෙමි අම්මේ නුඹට මම අමා නිවන්. ඇස් දෙක පිය වුනි ඇස් ඇර බැලුවෙමි ජීවිත ක්ෂණිකවම බොඳ වුනි දෝ. රියදුරු දෑතත් සමගම අප මෙහි යන බව දෙවියනි දුටු නැති දෝ. ඉපදෙන කොටම ඉපත නළලේ කොටලා අප ගෙනෙල්ලා දැමු මේ.